ගාල්ලේ මේ වගේ ලස්සන බීච් ඒරියා එකක් තියෙනවා කියලා ඔයාලා දැනගෙන හිටියද? අද අපි එක්ස්ප්ලෝර් කරන්න යන්නේ දලවැල්ල බීච් ඒරියා එක. 12 de la noche en La Habana, Cuba. 11 de la noche en San Salvador, El Salvador. මම දැන් ඉන්නේ ගාල්ලේ උණුවටුණු කියන පැත්තට වෙන්න තියෙන දලවැල්ල කියන බීච් ඒරියා එකේ. මේ ඒරියා එක ටුවරිස්ට්ලා අතර හරිම ෆේමස්. ඒකට හේතුව තමයි මෙතන තියෙන ක්ලියර් වෝටර්, සී ටර්ටල්ස් සහ පීස්ෆුල් බීච් වයිබ් එක. Soñar, me gustas tú, me gusta la mar, me gustas tú. ¿Qué voy a hacer? Je ne sais pas. ¿Qué voy a hacer? Je ne sais plus. ¿Qué voy a මේ hacer? තමයි Je suis Vijaya beach perdu. එක. මෙතන තියෙන විශේෂම දේ තමයි මෙන්න මේ තියෙන නැචරල් පූල් එක. මේ නැචරල් පූල් එක නිසා ස්විමින් කරන අයට ආරක්ෂිතව ස්විමින් කරන්න පුළුවන්. දලවැල්ල ඒරියා එකේ තියෙන ලොකුම ඇට්‍රැක්ෂන් එක තමයි සී ටර්ටල්ස්. වාසනාවන්ත වුණොත් ඔයාට මෙතන ස්විමින් කරන සී ටර්ටල්ස්ලා දකින්න පුළුවන්. Me gusta la montaña, me gustas tú, me gusta la noche. ¿Qué voy a hacer? Je ne sais pas. ¿Qué voy a hacer? Je ne sais plus. ¿Qué voy a ඉතින් hacer? ඔයාලා ගාල්ල පැත්තට ට්‍රැවල් කරනවා නම් දලවැල්ල බීච් ඒරියා එක මිස් කරන්න එපා. විජය බීච්, ටර්ටල් බීච්, එතකොට දලවැල්ල බීච් මේ තුනම ඔයාලට පුළුවන් එක දවසේ එක්ස්ප්ලෝර් කරන්න. මේ වගේ ලස්සන තැන්වල ට්‍රැවල් ව්ලොග්ස් බලන්න ඕන නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට ගිහින් එන්නම්. බයි.